මේ මොකද? කරදරයක්වත් වුණාද? මේ මාසට වෙච්ච දෙවනි ඇක්සිඩන්ට් එක. එහෙම බ්‍රේක් වැඩ නෑ. මෙහෙන් ඔයිල් ලීක් කෑලි. හෙලවෙනවා ඔය. ඒ මතිවට තෙලුත් පිච්චෙනවා සෑහෙන. ඒකනේ Genuine parts දාලා Genuine විදිහට කම්පැනි සර්විස් එක කළා නම් ඔය කරදර මුකුත් නෑනේ. කොහෙද දාපු තරමක් මට දැම්මේ බාලා පාර්ට්ස්. ඒකෙන් උනේ මගේ හොඳට තිබුණු පාර්ට්ස් ටිකත් නිකන් සෞතු වෙලා ගියපු එක. සර්විස් කළේ අතන මෙතන තියෙන ගෑරේජ් වලින්. අනිත් එක රෝද දෙකක් උඩ ගමන් බිමන් යන මේ මිනිස්සයා තමන්ගේ ජීවිතය ගැන මීට වඩා වගකීමෙන් හිතන්න එපාය. වාහනයකට Genuine parts දාලා කම්පැනි සර්විස් කරන එක මේ අපේ පරිස්සමට විතරක් නෙමෙයි. ඒක ඒගොල්ලන්ගේ ජීවිතේ පරිස්සමටත් හරිම වැදගත්. දැන්වත් ඉතින් මේ ටික තේරුම් ගන්නවා නම් කරදර ගොඩාක් අඩුවෙයි. Bajaj Genuine Parts පමණක්ම යොදන්න. සෑම විටම DPMC Service Dealerවරුන් වෙත හෝ කම්පැනි වර්ක්ෂොප් එකකටම යන්න. එය ඔබේත් අන් අයගේත් ආරක්ෂාව සහ වාහනයේ දිගුකල් පැවැත්ම වෙනුවෙන් ඔබ ගන්නා බුද්ධිමත්ම තීරණයකි.